මිස්. ඔයි. මිස් මං ආවේ මගේ FD එකක් දාන්න තියෙනවා ඒක. මොනවා? FD එක ගලවලා සල්ලි ගන්න ඔයාට පිස්සු හැදිලාද? මොකක්ද මොලේ අමාරුවද? තමුන් අමාරුවෙම හම්බ කරගත්ත සල්ලි කාබාසිනිය කරලා ජීවිතේ විනාශ කරගන්න ඕනේ. තමුන් ඔය කරන්න හදන්නේ අහස පොළව නුහුලන අපරාධයක්. අරුණි මැඩම් බලන්නකෝ මේ මෙයා මේ FD එකක් ගලවන්න හදනවා මේ දකහනියක් ඇවිල්ලා. මොනවා? දෙයියනේ අයියෝ අනේ අපි ඉවරයි අනේ පිස්සු මිනිස්සු කිසි දෙයක් තේරෙන්නේ නෑ. දැන් මොකටද කියන්නකෝ ඔයා මේ FD එක ගලවන්න හදන්නේ? මිස් මං FD එක ගලවන හේතුව මං හිතන්නේ ඕගොල්ලන්ට වැදගත් නෑ. වැදගත් නෑ අපිට වැදගත් නෑ. මොකටද මේ සල්ලි ගලවන්නේ? කාටද සල්ලි දෙන්නේ? මොනවද මේ සල්ලි වලින් කරන්නේ? පෞද්ගලික දෙයකට මම ඒක ගන්නවා. ඉතින් මම දාපු සල්ලි මම ගන්නවා. ඉතින් ඇයි? පෞද්ගලික වැඩකට මොකද්ද පෞද්ගලික වැඩේ? මොකද්ද ඔච්චර පෞද්ගලිකත්වයක් ඔයාට තියෙන්නේ? මොකද්ද පෞද්ගලික ඔයා මොකද්ද වැඩේ? මට හුට නෙමෙයි මොනව කුඩු ගහනවද මන් දන්නේ මේ සල්ලි අරගෙන FD වල තියෙන. මගේ FD එක මට ගලවන්න බෑ කියලාද කියන්නේ? ගලවන්න පුළුවන්. එතකොට ඒ වැඩක් නෑනේ. ඔයාට වැඩකුත් නෑ අපිට වැඩකුත් නෑ. ඔයාට පොලිය හම්බෙන්නේ නෑනේ. පොලිය? මම කරන්නේ දැන් මට මගේ සල්ලි අවශ්‍යතාවයට මම මොකද කරන්න ඕනේ? පොඩ්ඩක් ඉන්න මොක කරන්නත් කලින් මැනේජර්ගෙන් අහලා ඉන්න එපා. මැනේජර්ගෙන් ඩොකියුමන්ට්ස් ඔක්කොම ගෙනාවද? මොනවද ඕන ඩොකියුමන්ට්ස්? මොනවද ඕන ඩොකියුමන්ට්ස් කියලා අඩු ගානේ ඒකවත් දන්නේ නැද්ද තමු? මේ FD එක ගලවන්න? අනේ මන් දන්නේ නෑ ඔයගොල්ලන්ට පොඩි ළමයි වගේ එකින් එක. එහෙ එහෙම වුණාට මෙහෙ එහෙම නැහැ. අනම් මනම් ප්‍රශ්න අහන්නේ හරියටම කල් පිරෙන දවසට ඔයාගේ කැපිටල් එක අතට. ඔයාගේ මුදල් වලට හරිම වටිනාකමක් දෙන්න කතා කරන්න දැන්ම අපට.